ආයුබෝවන් කතා කරන පොත් එක්කයි අපි අද දවසේදීත් කතා කරන්නේ ටිකක් වෙනස් සුණු කෘතීන් කිහිපයක් පිළිබඳව අපි කතා කරනවා විවිධ විෂය පතයන් පිළිබඳව ලියවුණු පොතපත සමහර විට අපි ගත්තොත් නවකතා කෙටි කතා මේ ආදී වශයෙන් අපේ සාහිත්‍යයේ වෙනත් අංශයන් එක බලනකොට විවිධ විෂයන් පිළිබඳව ලියවෙච්ච පොතපත ටිකක් අඩු වෙන්න පුළුවන් සමහර විෂයන් වලට විශේෂයෙන්ම විද්‍යාව වගේ ගත්තාම ඒත් එක්කම අපි නීතිය වගේ දේවල් ගත්තාම සෞඛ්‍යමය පැත්තේ මේ වගේ දේවල් සාමාන්‍යයෙන් අපි දන්නවා විදේශ රටවල් වල නම් අපිට ඉගෙන ගන්න හුඟක් පොතපත තියෙනවා නමුත් ලංකාවේ ටිකක් අඩුයි හැබැයි ඒ අඩු නිසාවෙන් ඒ අඩුව පුරවන්නට අපේ සමහරට ජ්‍යෙෂ්ඨ නීතිවේදීන් ඔවුන්ගේ ඒ හැකියාවෙන් ප්‍රයෝජන අරගෙන ලබා දීලා තියෙනවා අපේ පාඨකින්ට නීතිවේදී හසා නීතිවේදී කියන මේ විෂය හදාරන සිසුන්ට ඉතින් ඒ වගේ ඒ විෂයානුකූලව ලියවිච්ච පොත්පත් කිහිපයක් එක්ක අපි අද දවසේ කතා කරනවා ආචාර්ය ඩී.එම්. කරුණාරත්න මහතාට ආරාධනා කළා මේ නීතිවේදී සම්බන්ධයෙන් ලියවිච්ච පොත්පත් කිහිපයක් පිළිබඳව කතා කරන්නට ආයුබෝවන් ඔබතුමාට හොඳයි මුලින්ම කැමති කරුණාරත්න මහත්මයාගෙන් අපි දැනගන්න මේ පොත්පත් ලියවීමට කලින් මේ දේවල් ලියන්නේ පසු කාලින. හැබැයි නීතිය පිළිබඳව ඔබේ වසර ගණනාවක තියෙන ඒ පළපුරුද්දත් එක්ක මම කැමති ටිකක් අතීතයට ඔබේ දැනගන්න කතා බහ කරන්න. ඔව් මම කොළඹ විශ්වවිද්‍යාලයේ නීතිය පිළිබඳ ගෞරවපාදයක් පළමුවෙන්ම ලබා ගත්තා. ඊට පස්සේ 1979 පෙබ්‍රවාරිවල තමයි මම නීතිඥ වශයෙන් දිවුරුම් දුන්නේ. ඒ අතරතුර කොළඹ විශ්වවිද්‍යාල නීති පීඨයේ මම කථිකාචාර්යවරයෙකු වශයෙන් කටයුතු කළා. ඊට පස්සේ එකම නීතිපති දෙපාර්තමේන්තුවේම රජයේ අධි නීතිඥවරයෙක් වශයෙන් කාලයක් වැඩ කළා. ඔය අතරතුර මම විදේශ විශ්වවිද්‍යාල කීපයක උගන්වලා තියෙනවා. ඒ අතරතුර ලංකාවෙත් ආයතන කීපයක අදත් උගන්වනවා. ඊට පස්සේ මම 1992 දී ලංකාවේ තිබ්බ අලුත් දෙපාර්තමේන්තුවක් පිහිටවලා තිබ්බා. ඒ කාලයකට කිව්වේ වෙළඳ ලකුසු පේටන් බලපත්‍ර කාර්යාලය කියලා. ඊට පස්සේ ඒකට මම ඒකේ ප්‍රධානී වශයෙන් ආවා. ඒවිල් අවුරුදු 20ක් ඒක දෙපාර්ත ප්‍රධානී වශයෙන් කටයුතු කළා. කටයුතු කරලා ඒක මේ ගොඩක් දිනු තත්ත්වයට ගෙනාව මම අපි මම එතන විශ්‍රාම ගන්නකොට අපි විදේශිකයන් පවා පුහුණු කරන තත්ත්වයකට මම ඒක ගෙනා අපි ඒක ගෙනල්ලා තිබ්බා. ඔය අතරතුර තමයි අතවසේම මම මගේ ආචාර උපාධි හැම කරනකොට ඒ අතරතුර ඉතින් ඔය පොත්පත් ලියීමත් කළා විශේෂ අවශ්‍යතාවයන් මත. හොඳයි. දැන් ඔබ ඒ ආචාර උපාධි හදාරන අවස්ථාවේදී ඒ සඳහා ලියවිච්ච නිබන්ධනයත් මෙහි අන්තර්ගතයි. ඔව් මම ගෙනල්ලා තියෙනවා උතන නිබන්ධනේ ඒක ලියුනේ ඔය ලංකාවේ පාර්ලිමේන්තු වරප්‍රසාද පිළිබඳ කෘතිය. ඒ කියන්නේ ඕක අපේ රටේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් සහ පාර්ලිමේන්තුව ඒ අයට තියෙන ව්‍යස්ථාපිත කාර්යභාරය කරනකොට ඒගොල්ලන්ට නිදහසේ කටයුතු කරන්න ඕනේ කියන එංගලන්තයේ සිද්ධාන්තයක් ආවා. ඒක තමයි ලංකාවටත් ඇවිල්ලා තියෙන්නේ. සමහර අවස්ථාවලදී ඕක ඉතාමත් ගැටලු සහගතකාරී නීති ශාස්ත්‍රයක් ඇත්තටම. සමහර ලාට ඕක වැරදි විදිහට අර්ථරූපණය කරන අවස්ථාවලුත් තියෙනවා. ඒ නිසා මම හිතනවා මම අදහස් කළා ඕක මගේ ආචාර උපාධිය සඳහා ওই વિષය තෝරාගෙන අතවසෙම තෝරා ගන්නකොට මගේ ඒ කාලේ අපේ ගුරුවරු අපට ගොඩක් ওই පිළිබඳ උපදෙස් දුන්නා. ඉතින් ඒ අනුව තෝරාගෙන ওই මත තමයි මම ආචාර උපාධිය සකස් කළේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා නීතිය යටතේ. ඕක තමයි කළේ. හොඳයි. දැන් ඇත්තටම දැන් මෙවැනි පොතපත පවා තිබියදී ඇත්තටම අපේ පාර්ලිමේන්තුවේ අය මන්ත්‍රීවරුන් මැතිමතුරුන් මේ පිළිබඳව යම් විදිහකින් හැදෑරීමක් කළා කියලා විශ්වාස කරන්න පුළුවන්කමක් තියෙනවද? මට ඒ ගැන මුකුත් කියන්නට අමාරුයි. මොකද මේ වගේ පොත්පත් හරි විරලයි. සමහර විට මං හිතන්නේ මේ වගේ පොත් තවත් ලියවිලා නැති වෙන්නත් පුළුවන්. හැබැයි මේ වගේ දේවල් වලින් අපිට විශාල ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. මොනවද අපිට තියෙන අයිතිවාසිකම්? අපි කළ යුතු දේ මොකද්ද? නොකළ යුතු දේ මොනවද? සත්‍යකින්ම මං හිතන්නේ ඒ පිළිබඳව මේ මෙවැනි වැඩසටහන් තුළින් හෝ අපි මේ දැනුවත් කළා මෙවැනි පොතපත අපිට තියෙනවා. මේක ටිකක් බලන්න මොනවද තියෙන කරුණු කාරණා කියන එක අපේ විශේෂේශ්‍රේද විශේෂයෙන්ම දැන් පාර්ලිමේන්තුවේ ඉන්න මැතිඅමතිවරුන්ට මන්ත්‍රීවරුන්ට පොඩ්ඩක් හැදෑරීමක් කරන්න පුළුවන්. මීට වඩා අපි කොහොමද වෙනස් විය යුත්තේ නොවෙනස් විය යුත්තේ
මං හිතන්නේ ඒක නීති අනුකූලව අපි කොහොමද පියවර ගන්නට ඕනේ මේ වගේ පොතපත හදාරනවා නම් වඩාත් හොඳයි. හොඳයි. ඒ අතරතුරේ මං කැමති කතා කරන්න සිංහලනුත් ලියවිච්ච පොතක් තිබෙනවා. මං කැමති මේ කෘතිය පිළිබඳවත් තමයි. ඔව් සිංහලෙන් මං කෘති දෙකක් කරලා තියෙන එකක් රෝම නීතිය පිළිබඳ නීති හදාරන ළමින්ගේ ප්‍රයෝජනය සඳහා. ඕක ඔය සිංහලෙන් සඳහන් කෘතිය මම සකස් කළේ සාමාන්‍ය කලාකරුවන්ගේ ලේඛකයන්ගේ අයගේ දැනුවත් කිරීම සඳහා ඔය ප්‍රවද ඉංග්‍රීසියෙන් මම වඩාත් සවිස්තර පොතක් ලියලා තියෙනවා ඔය පල්ලෙහින් තියෙන ඔය ගුරුපාඨ පොත නැ ඔබතුමීගේ ඔය පොත ඒක ඉංග්‍රීසියෙන් තියෙන එක ඒකේ සරල කරලා තමයි බොහෝ දුරට මම ඔය කෘතිය සකස් කළේ ඒ කියන්නේ අපේ රටේ කලාකරුවන්ට නිර්මාණකරුවන්ට කලාත්මක ඕගොල්ලෝ වගේ නිර්මාණ ශිල්පීන්ට ඒගොල්ලන්ට අති විශාල අයිතිවාසිකම් සමූහයක් තියෙනවා. මේ අයිතිවාසිකම් තුළින් තමයි ඇත්තම අනෙත් රටවල නිදර්ශනයක් වශයෙන් ඔය හොලිවුඩ් බොලිවුඩ් වගේ විශාල කර්මාන්ත ඇති වෙලා. මේ කලාව මේ කියන්නේ ඒ කලාව කියන එක එක්තරා ආකාරයක කර්මාන්තයක් බවට පත් වෙලා කලාකරුවෝ තමත් සුඛෝභෝගී ජීවිත ගත කරන තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. ඒ තුළින් ඉතින් අපේ රටවල් වල ඒවා මම හිතන්නේ වඩාත් අවධානයක් යොමු කරලා ඒ කලාකරුවන්ට තමන්ට ලැබී සිටි අයිතිවාසිකම් ලබා දීලා ඒගොල්ලන්ගේ කලාව නිර්මාණය දියුණු කිරීම තුළින් අත වශයෙන්ම රටේ සංවර්ධනයට දායක වෙනවා. ඉතින් ඒවට අපි මම හිතන්නේ අවධානය යොමු කළ යුතු වෙනවා. ඒ අරමුණු කරගෙන තමයි අත වශයෙන් මම ඒගොල්ලෝ දැනුවත් කිරීම අරමුණු කරගෙන තමයි ඔය සිංහලෙන් ඔය ප්‍රධාන වශයෙන් මේ පොත සකස් කරන ලද්දේ. හොඳයි කරුණාරත් මහත්මිය මට කියන දැන් මේකේ තියෙනවා සමහර මේ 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 අපිට දැනගන්න පුළුවන් අවස්ථා ඒ කියන්නේ අපිවත් දන්නේ නැති. දැන් විශේෂයෙන්ම අපි අයිතිවාසිකම් මොනවද? එක එක විවිධ අංශවල තියෙන අයිතිවාසිකම් මොනවද? ඒ වෙනුවෙන් අපිට පෙනී සිටින්නට පුළුවන් කොහොමද කොයි ආකාරයෙන්ද කියන එක. දැන් අපි දකිනවා කලා ශාස්ත්‍රයේදී විවිධ අංශ නියෝජනය වෙනවා. එතකොට ඒ අයට සමහර වෙලාවලට ලොකු අසාධාරණකම් සිද්ධ වෙනවා. හැබැයි ඒ අය දන්නේ නැහැ අපි නීතිය හමුවට යන්නට අපිට හැකියාවක් තියෙනවද? අපිට අයිතියක් තියෙනවද? අපිට අපේ නිර්මාණය වෙනුවෙන් මොකක්ද අපිට තියෙන මේ අයිතිය? දැන් මෙවැනි දේවල් ගැන මේ වැටහීම හරි අඩුයි. ඒකට මට හිතෙනවා එක විදිහකින් හේතුවක් වෙලා තියෙනවා. මේ වගේ පොතපත තියෙනවා. මේවා තමන්ට කලාකරුවෙකුට තමන්ගේ නිර්මාණ වෙනුවෙන් තියෙන්නේ මොන වගේ දෙයක්ද මොන වගේ අයිතියක්ද මොන විදිහට අපිට නීතිය හමුවට යන්න පුළුවන් කියන දේවල් පිළිබඳව තියෙන අනවබෝධය. ඔව් බොහෝ විට ඒ කියන්නේ මට මතකයි අපි මම බුද්ධිමය දේපල කාර්යාලයේ අධ්‍යක්ෂ ජනරාල් වර්සය වාසියෙන් සේවය කරන කාලේ අපි විශාල වැඩසටහන් කොටසක් කළා. රජ රූපවාහිනී ආයතනත් එක්ක අපි ගොඩාක් කළා. ඊට පස්සේ විවිධ සම්මන්ත්‍රණ ඒවක් දේවල් කළා. ඉතින් ඒ උනාට අත් වශයෙන් මේ පිළිබඳව මගේ පෞද්ගලික විශ්වාසය තමයි බුදුමි වගේම තාම අපේ කලාකරුවන් සහ කලා ශිල්පීන් ඒගොල්ලන්ට මේ ගැන තියෙන අවබෝධය ඊට වඩා දියුණු කරගන්නට ඕන සහ තමන්ගේ අයිතිවාසිකම් බලාත්මක ක්‍රියාත්මක කරවා ගන්න ඒගොල්ලෝ මං හිතන්නේ ඒක රාශි වෙලා සමස්තයක් වශයෙන් සක්‍රිය තත්ත්වයක් ඇති විය යුතුයි කියන එක මම විශ්වාස කරන අතවාසිය. මං ඔබතුමාට ආරාධනා කරනවා අපි ඉදිරි වැඩසටහන්වලදී විශේෂයෙන්ම දැන් මේ අපි මේ මාධ්‍ය ශාස්ත්‍රයේ ඉන්න හැටි දැන් අපි විවිධ අංශ නියෝජනය කරන පුවත්පත, ගුවන් විදුලිය, රූපවාහිනිය, සයිබාවකාශය අපි හුඟක් දේවල් අපි යනවා. නමුත් අපිට මොන දේවල්ද අපිට නිර්මාණාත්මකව කරන්න පුළුවන්ද? මොකද ජනතාව අපිට හානියටපත් කරන්න බෑ අපි කලා නිර්මාණයක් කරනවා කියලා. ඒ පැත්තනොත් ජනතාවගේ පැත්තනොත් ඒ අයිතිය තියෙනවා. කලාකරුවන් ගුවන්ගේ පැත්තනොත් ඒ අයිතිය තියෙනවා. මම කැමති මේ විශේෂම නීතිය පැත්තේදී අපිට කොයිතරම් මේ දැනුවත් විය යුත්ත කියන කාරණා පිළිබඳව ඔබතුමාව සම්බන්ධ කරගෙන ඉදිරියේදී අපිට කතා කරන්න හැකියාවක් ලැබෙනවා නම් මීට වඩා අපිට තව සම්බන්ධතාවය ගොඩනගා ගන්න පුළුවන් වෙයි අපේ කලාකරුවන් සමග. යම් කිසි විදිහකින් මගෙන් යම් සේවයක් සිදු වෙන්න පුළුවන් නම් සිතසුලුවෙන් හෝ මම කැමති මේ පිළිබඳව යම් කිසි දායකත්වයක් ලබා දෙන්න මගේ හැකියාවේ ප්‍රමාණයට. හොඳයි. අපි කතා කරමු තවත් කෘතියන් කිහිපයක් පිළිබඳව අපේ කරුණරත්න මහත්මයා විසින් රචිත විරාමයක් අරගෙන.
හොඳයි විරාමෙන් පසුව අපි නැවතත් සම්බන්ධ වන්නේ කතා කරන පොත් සමගින් ආචාර්ය ඩී.එම්. කරුණරත්න මහත්මයා විසින් රචිත කෘතීන් කීපයක් පිළිබඳවයි අපි අද දවසේ කතා කරන්නේ. රෝම නීතියේ මූලධර්ම මේ කෘතිය පිළිබඳවත් මම කැමති ඔබතුමාගෙන් අදහසක් දැනගන්න. මේ කෘතිය කොයි කාලයේද ලියවෙන්නේ සහ මේක අපේ නීති වේදේ හදාරන සිසුන්ට මම හිතන්නේ ගොඩක් උදව් උපකාර වෙන කෘතියක් බවට සහ සාමාන්‍ය ජනතාවටත් මේක අපි දැනගෙන ඉන්න එක වඩාත් හොඳයි. ඔව් අත වශයෙන්ම ඕනම දෙයක් අපි දැනගන්න එක හොඳයි නොදැන ඉන්නවට වඩා. අපි විශේෂ පතේම සිටිය යුතු නැහැ. අපි දැනුවත් විය යුතු වෙනවා පුළුවන් තරම්. ඒක තමයි අතවසි සිදුවේ යුතුවන්නේ ලංකාව වගේ රටක විශේෂයෙන්ම. නෑ ඕක මම අතවසි මිතා මගේ පළමුවෙනි කෘතිය ඕක 1982 තමයි ඕක මම ප්‍රකාශයට පත් කළේ. ඒ කාලෙත් මම කොළඹ විශ්වවිද්‍යාලයේ රෝම නීතිය විෂයක් වශයෙන් නෑ කොළඹ විශ්වවිද්‍යාලෙ නෙමෙයි වෙන විෂයක්. ඒ කාලේ මම විවිධ ආයතනවල නීති උගන්වුවා. එතකොට රෝම නීතියත් එකක් වුණා. එතකොට අපි බොහෝ වෙලාවල අර සිංහලෙන් නීතිය උගන්වන අවස්ථාවලදී පැන නැගුණු ප්‍රශ්නයක් තමයි ඒ සිංහලෙන් ලියවිච්ච අඩුයි. ඒ නිසා ඕක මම ඒ කාලේ ඒ ළමින්ගේ ප්‍රයෝජනය සඳහා සකස් කරලා අනතුරුව දැන් නීති විද්‍යාලයේ ඔය විෂය පටන් ගත්තට පස්සේ මම තාමත් ඒක උගන්වනවා ඒ විෂය. ඒ ළමින්ගේ ප්‍රයෝජනය සඳහා තමයි අත වශයෙන් මම ඕක සකස් කළේ. ඕක සාමාන්‍ය පාඨකයාට පව වැදගත් වෙන. ඒ කියන්නේ දැන් අපේ නීතියේ කොටසක් පදනම් වෙලා තියෙන්නේ රෝම ලන්දේසි නීතිය මත. රෝම ලන්දේසි නීතිය සකස් වෙලා තියෙන්නේ රෝම නීතියේ මූලධර්මත් එක්ක. එතවස්සේම ලෝකයේ අපේ නීතිඥ වශයෙන් අපි කතා කරනකොට නීතිවේදීන් වගේ ජ්‍යෙෂ්ඨ නීතිඥයන් කතා කරන වෙලට මහාචාර්යවරු කතා කරන එතවස්සේම රෝම නීතිය අවුරුදු 3000කට ඉතර ඉස්සර වුණත් ඒක ඉතාමත් මානව වර්ගයා විසින් නිර්මාණය කරන ලද ඉතාමත් ශ්‍රේෂ්ඨ නීති පද්ධතියක්. අද පවා ඒක අවස්ථාවක ඒක අර සිසරෝ කියලා එක අධිරාජ්‍යයක් කියලා තිබ්බා. රෝමේටයි ඇතන්ස් වලටයි රෝමේටයි කියලා නීති දෙකක් නැහැ ලෝකේ කිසියම්ම තැනක. එක නීතියයි තියෙන්නේ. ඒක තමයි හරි දෙය කියන එක. Right reason. There are no two laws in Rome and Athens. There is only one law. That's right reason කියන එක. ඉතින් ඒ වාගේ හරීම අවුරුදු 3000කට ඉතර ඉස්සෙල්ලා කියපු දේවල් අද වුණත් වැදගත් වෙනවා. අද වුණත් ඒක තියෙනවද කියන එක අපිට ප්‍රශ්නයක් පැනගිලා තියෙනවා ලෝකේ පුරා. ඒ නිසා මම හිතන්නේ ඕවා මේ අපි දැනගත යුතු වෙනවා. අපේ මිනිස්සු අපේ ජනතාව සාමාන්‍ය ජනතාව පවා දැනගත යුතු වෙනවා. ඇයි අපි ආණ්ඩු හදනවා ආණ්ඩු පෙරලනවා. නමුත් අපි දැනගෙන කරන්න ඕන ඕන වැඩක්. ඒක වැදගත්. හොඳයි මම කැමතියි මේ කෘතිය පිළිබඳවත් ඔබතුමාගෙන් කරුණු දැනගන්නට. ඔව් ඕක වෙළඳ ලකුණු පිළිබඳ නීතිය. ඒ කියන්නේ අපේ බුද්ධිමය දේපළ විෂයේ එක අංශයක් ඕක. ලංකාවේ වැඩිපුරම ක්‍රියාත්මක වන බුද්ධිමය දේපළ නීතියේ ශ්‍රේෂ්ත්‍රයක් තමයි ඔය වෙළඳ ලකුණු කියන එක. දැන් ඔබතුමීලාගේ දෙරණේ ලකුණ දෙරණ කියන නම අපි ලෝගෝ එක කියලා පාවිච්චි කරනවා. ඒක වෙළඳ ලකුණක්. ඒක අපි ආරක්ෂා කරගන්න ඕන. වෙන කාටවත් ඒක පාවිච්චි කරන්න නොදී. ඒ කියන්නේ එතකොට ඒක එම අයිතිකරුගේ ඒක තනි අයිතියක්. එයාගේ සාමාන්‍ය දේපලක්. ඒක තව කෙනෙකුට ඕන ඕන විදිහට පාවිච්චි කරන්න බෑ. බෑ. ඒක දෙන්නේ ඒ නීති தත්ත්වයේ තමයි උතනදී අපි සාකච්ඡා කරලා තියෙන ඔය කෘතියේදී. හොඳයි දැන් මේ නීතියෙන් පවා රිංගල යන්න හදන අවස්ථාවන් තියෙනවා. දැන් අපි දන්නවා සමහර අවස්ථාවන් වලදී අර ලෝකේ විවිධ වෙළඳ නාම එක අකුරක් එක වචනයක් එහා මෙහා කරලා දඟලන. දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් දැන් අපි සෙරෙප්පු දෙකකට බාටා කියන අපි මේ නම මේක පාවිච්චි කරන උදාහරණයක් විදිහට මිනිසුන්ට පුරුදු වෙලා තියෙන මේ මට ගිහිල්ලා බාටා දෙකක් දෙන්න. දැන් ඒ කියන්නේ මිනිසුන්ට ඒව කවදාකවත් මේ මනසින් මේ ගිලිහි නොයන වචන. හැබැයි දැන් ඒ වෙළඳ ලකුණ යම් අවස්ථාවකදී ලෝකේ පුරාම ප්‍රචලිත වුණාම ඒ ආශ්‍රිතව යන්නේ යම් යම් දේවල් කරන අවස්ථාවන් තියෙනවා. දැන් ඒකෙදි අපිට නීතිමය වශයෙන් මොන වගේ පියවරයක් ගන්න පුළුවන්ද? එහෙම නැත්නම් අපිට ඒ වගේ මේ නම අයිතිය තිබුණට තව කෙනෙකුට මේක හොර රහසෙ ගන්න පුළුවන් ක්‍රමවේදයන් වලදී? එහෙම බෑ. සම්පූර්ණයෙන්ම නීති විරෝධී. ඒ කියන්නේ ඒකෙන් දෙපැත්තක් තියෙනවා. එක පැත්තක් තමයි මේ වෙළඳ ලකුණ අයිතිකාරයක අතිවාසියම උල්ලංඝනය කිරීම. දෙවෙනි පැත්ත තමයි පාරිභෝගිකයව රැවටීම. ඒ කියන්නේ අපි ලංකාවේ ගත්තොත් එහෙම ඔය සපත්තු අපි පාවහන් ලංකාවේ බාටා තියෙනවා, අපේ DSI තියෙනවා, දේශීය දේවල්, ඊට පස්සේ තව තව රාශියක් තියෙනවා. ඉතින් දැන් නිදර්ශන වශයෙන් DSI අර දැන් මම පාවිච්චි කරනවා නම් DSI කියලා වෙන සරෙප්පුවක් ඔබතුමිය ගිහිල්ලා රැවටිලා ගන්න පුළුවන්. නමුත් ඒකේ තත්ත්වය පිළිබඳ හුඟක්
අඩුවක් තියෙන්න පුළුවන්. හැයි මම එතන හොරකමක් කරන නිසා. ඒ වගේ මේක අත වශයෙන් මේ වගේ දෙයක් සොරකම් කිරීම සාමාන්‍ය හොරකමක්. ඊට පස්සේ සිදු වෙනවායි කියන්නේ ඔය හොරකම් කියන එක මානව ඉතිහාසයත් එක්කනේ නේද? බුදුහාමුදුරුවෝ එපා කියලා තියෙනවා, ජීසස් වහන්සේත් එපා කියලා තියෙනවා, මොහොමඩ් තුමත් එපා කියලා තියෙනවා. ඒත් මිනිස්සු හොරකම් කරනවානේ. ඉතින් ඒ වගේ නීතියට හැම එකක්ම නවත්තන්න බෑ. නමුත් නීතියට පුළුවන් වෙන්නේ එක්තරා පාලනයක් කිරීම පමණයි. ඒක තමයි අතවත් සිදු වෙන්නේ. ඉතින් ඔය වගේ තත්ත්වයක් නැති වෙනවා. සහ සාමාන්‍ය ජනතාව මේ පිළිබඳව වැටහීමක් ලබා ගැනීම දැනුවත් වීම අත්‍යවශ්‍යයි. හොඳයි, මේ කෘතිය පිළිබඳවත් අපි කතා කරමු. ඔය කෘතිය ලංකාවේ බුද්ධිමය දේපළ නීතිය පිළිබඳ මූලික සිද්ධාන්ත තියෙන කෘතියක්. වෙළඳ ලකුණු අංශය වෙළඳ ලකුණු එක කොටසක් පමණයි. මේකේ කෘතියදී මම උත්සාහ කරලා තියෙන්නේ සමස්ත ලංකාවේ බුද්ධිමය දේපළ නීතිය සහ ඒකට සම්බන්ධ ජාත්‍යන්තර සම්බන්ධතා පිළිබඳ, ජාත්‍යන්තර සම්මුතීන් පිළිබඳව යම්කිසි සාකච්ඡාවක් කරලා ප්‍රධාන වශයෙන් මගේ ශිෂ්‍යයන් විශේෂයෙන්ම දැනුවත් කිරීමටත්, ඒ වගේම අපේ සහෝදර නීතිඥයන්ට යම්කිසි ප්‍රයෝජනයක් සිදු කිරීමත් සඳහා තමයි එතනදී ඔය කෘතිය මම රචනා කරලා තියෙන්නේ. හොඳයි කරුණාන් මහත්මයා, දැන් සමහර විට මේවා දැන් මේ වගේ විෂයපත දැන් අපි මේකේ මූලධර්ම කියන කොටසක් අපි ඉගෙන ගන්නවා නම් ගොඩක් වෙලාවට අපි මේ විෂයට අදාළව ඉන්න ඉගෙන ගන්න එහෙම සිසුන්ට වැදගත් වෙන්න පුළුවන්. හැබැයි සමහර කෘතීන් තියෙන දැන් බුද්ධිමය දේපළ පනතේ අපිට යම් යම් කොටස් සාමාන්‍ය ජනතාව පවා දැනගෙන ඉන්න එක වැදගත් කියලා. හැබැයි දැන් මේක ඉංග්‍රීසියෙන් පළවීම තුළ සහ අපට සිංහල පොතපත අඩු ගතියක් මට තේරෙනවා නීතිය පිළිබඳව කතා කරනකොට මීට වඩා අපිට ජනතාව අතරට යන්න පුළුවන් වෙයි කියලා හිතෙනවා. මේ සිංහල පොතපතත් මේ සම්බන්ධයෙන් වැඩියෙන් අපේ පාඨකයන් වෙත ලැබෙනවා නම් කරන්න පුළුවන් නම් ඉතා හොඳයි ඇත්තටම. ඒ කියන්නේ ඔතනදී අපිට ප්‍රධාන වශයෙන්ම තියෙන ප්‍රශ්නේ තමයි දැන් මම නම් දුටු දේ තමයි දැන් අපිට දැන් ඕවට මුද්‍රණය කරන්න වියදම් ඕන, එක්ක අපි ප්‍රකාශකෙක් හොයා ගන්නට ඕන. නමුත් එතනදී අපි ඕනම අවස්ථාවක එතනදී ඒ යන වියදමවත් ආවරණය කර ගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා. එතන ඔය වගේ විෂය නැත්තු වශයෙන්ම ඉංග්‍රීසි භාෂාවෙන් තමයි හුඟක් කලාවට කෙරෙන්නේ. ඒ නිසා ඉංග්‍රීසියෙන් ලියන්න පෙළඹෙනවා බොහෝ රචකයන්. නමුත් සිංහලෙන් ලියන්න පුළුවන් නම් ඒක ඉතා ප්‍රයෝජනවත්. මම ඒකට සම්පූර්ණයෙන්ම එකඟ වෙනවා. ඒකයි මම පුළුවන් තරම් විදිහට ඔය සිංහලෙන් දෙකක් ලියලා තියෙන්නේ. නමුත් මෙහෙම දෙයක් කරන්නත් පුළුවන් ඇත්තටම. අපේ රටේ දැන් යම්කිසි රචකයෙක් ඔයගෙ දෙයක් ඉංග්‍රීසියෙන් ලිව්වහම තව කෙනෙකුට පුළුවන් ඒක සිංහලට හෝ දෙමළට පරිවර්තනය කරන්න. ඒ වගේ ඒක සමස්ත කාර්යභාරයක් තියෙනවා හැමෝටම. මම හිතන්නේ මුල් කෘතිය හිමිකරුවත් එක්ක කතා කරලා ඊට පස්සේ අපි පරිවර්තනය කරාට පස්සේ අපිට පුළුවන් සාකච්ඡා කරලා අපි අතින් යම් කරුණු ගිලිහිලා තියෙනවද, යම් වැරදීම් තියෙනවද, ඒ විදිහට සාකච්ඡාමය ඇසුරින් මේක සිංහල කෘතියක් බවට පරිවර්තනය කරගන්න හැකියාවක් සම්පූර්ණයෙන් පුළුවන්. හොඳයි, මම හිතන්නේ ඒ එවැනි කාරණා පිළිබඳවත් මේ වැඩසටහන නරඹන අයට පොඩි අවධානයක් යොමු කරන එක වඩාත් හොඳයි. මොකද සමහර විට අපේ දක්ෂ සිංහල ලේඛකයෝ ඉන්නවා, දැන් මේ වගේ වටිනා කියන පොතක් සිංහලට පරිවර්තනය කරගන්නට පරිවර්තනය කර දීලා පාඨකයන් අතරපත් කරගන්නට උනන්දුවක් දක්වන. ඉතින් ඒ නිසා තමයි මම ඒ ප්‍රශ්නේ කරුණාරත්න මහත්මයාගෙන් ඇහුවේ. මම හිතන්නේ එතුමා වගේ ඒක නිර්ලෝභීව ඉදිරිපත් වෙයි, තමන්ගේ මුල් කෘතිය සිංහලට පරිවර්තනය කරන්නට හැකියාවක් තියෙන කැමැත්තක් තියෙන කෙනෙක් ඉදිරිපත් වෙනවා. මොකද කාල වේලාව හුඟක් අඩුයි, අපි දන්නවා ඒ තියෙන වැඩත් එක්ක තව තව විවිධ භාෂාවන් වලට පරිවර්තනය කරනකොට තියෙන ගැටලු සහගත තත්වය. හොඳයි, ලංකාවේ නීතිය ගැන අපි සමස්තයක් විදිහට කතා කළොත් එහෙම විවිධ අවස්ථාවන් වලදී කතා වෙන මේ සමහර විෂයන් පිළිබඳව අපි දැන් ගත්තොත් එමු උදාහරණයක් විදිහට ඔය ළමා අපයෝජන සම්බන්ධයෙන්, දරුවන් දූෂණය කිරීම සම්බන්ධයෙන්, කාන්තා දූෂණ සම්බන්ධයෙන් කතා කරමු. අපේ රටේ මේ නීතියට හරියට පුළුවන් මේවයින් මේ හරියට වැට කඩලු දාලා නැහැ, මේවා රිංගන්න අවස්ථා තියෙනවා කියලා. එතකොට මේවා වෙනස් කරන්න ඕන කාලය ඇවිල්ලා කියලා කියනවා. මම හිතන්නේ අවුරුදු ගානක ජ්‍යෙෂ්ඨ නීතිවේදියෙක් හැටියට මම කැමති ඔබතුමාගේ අදහස් දැනගන්න. ඔව්, දැන් මේවා අත් වශයෙන්ම අපි හැම දෙයක්ම නීතිය පවා සමාජ අවශ්‍යතාවයන් අනුව වෙනස් වෙන්න ඕන. කාලීනව. එහෙම නැතිනම් අපි විනාශ වෙලා යනවා. යමීභාව වගේ වෙන්න ඕන හැම දෙයක්ම. කියන්නේ අපි වෙනස් අපි ලෝකයත් සමග වෙනස් වෙන්න, ලෝකේ අපි වෙනස් කරනවා. ඒ වගේම අපිව ලෝකේ වෙනස්, අපි විසින් ලෝකේ වෙනස් කරනවා. මේ විදිහට තමයි මේක සමතුලිත වෙන්නේ. දෙපැත්තක් තියෙනවා එතකොට. ඒ නිසා හැම පැත්තෙම අත වශයෙන්ම යම්කිසි සංවර්ධනාත්මක තත්ත්වයක් ඕනු මිශයක එන්නට පුළුවන් මම නෑ කියන්නේ නෑ. ඒ වගේම මෙතන අත් වශයෙන්ම ලංකාවේ දැන් තියෙන නීති පද්ධතීන් පවා මම හිතා මට සමහරලාට හිතෙනවා ලංකාවේ නීති වැඩි කියලාත් ඇත්තටම.
දැන් අනවශ්‍ය විදිහටත් දැන් තියෙන ප්‍රශ්න විසඳන්න ඇති ඇත්තටම. නමුත් එතරම් වඩාත් වැදගත් වන දේවල් තමයි ඒවා නිසියාකාරව ක්‍රියාත්මක කිරීම සහ බලාත්මක කිරීම. ඒවා ඊට වැදගත් වෙනවා. අනික අතට හැම කෙනෙක්ම දැනුවත් වීම ඒ පිළිබඳව. දැන් නිදර්ශනයක් වශයෙන් ගත්තොත් එහෙම ඔබතුමී මාව වරදවා තේරුම් ගන්න එපා මෙතනදී. කියන්නේ දැන් ළමයින් අපි රූපවාහිනී සහ ගුවන් විදුලි වෙළඳ දැන්වීම් වලට ලබා ගැනීම. අතවසින්ම මම දකින හැටියට නම් ඒකත් ළමා අපයෝජනයක්. ඒ කියන්නේ ළමෙක් පොඩි ළමෙක් ගත්තාම පොඩි ළමයාගේ නීතියට අනුව බාරකාරත්වයේ තියෙන උසාවියට ඔබතුමීගේ දරුවෙකුට වුණත් ඔබතුමීටවත් ඔබතුමීගේ මහත්මයාටවත් නෙමේ අයිතිය තියෙන ඇත්තටම උසාවියට. ඒකනේ විකසන නඩුවක උසාවිය තීරණය කරන්නේ කාටද ළමයි යන්න ඕනේ කියලා. එතකොට දැන් දෙමාපියෝ අවසර දෙනවා දරුවව රූපවාහිනී හෝ වෙනත් ආයතනයකට මේ වෙළඳ දැන්වීමක් සහ ගන්න. එතකොට දෙමාපියන්ට සල්ලිත් හම්බ වෙනවා. නිකන් කරන්නේ නැහැ. එතනම වැරදි කීපයක් මා සිද්ධ වෙනවා. එතනදී අත් වශයෙන්ම මට තියෙන ප්‍රශ්නේ තමයි ඒ දරුවාගේ මානසික තත්ත්වයත් එක්ක එතන දරුවා කොයි ආකාරයටද එතන හැසිරෙන්නේ. එතකොට ඒක ළමයා නොදැන තමන් කරන දේ රූපවාහිනී ආයතන නිසා දෙමාපියෝ විසින් ළමයා විකුණනවා. ළමයා විකුණනවා නම් ඒක අනිවාර්යයෙන්ම ළමා අපයෝජනයක් වෙනවා. ඒ වගේ දේවල් මම හිතන්නේ අපි සලකා බැලිය යුතු වෙන වර්තමානයේ අපි දියුණු වන සමාජ ක්‍රමය තුළ. හොඳයි. හැබැයි මම බලාපොරොත්තු වෙන ඔබතුමාගේ දැනුම අපි ටිකක් බෙදා හදා ගන්න නම් ඊට වඩා හොඳයි කියලා. ඒ නිසා කාල වේලාව තිබෙනවා නම් අපි ආරාධනා කරනවා. අපි නොදන්නා බොහෝ දේවල් තියෙනවා නීතිය සම්බන්ධයෙන්, විශේෂයෙන්ම සාහිත්‍ය පැත්ත ගත්තත්, කලාව පැත්ත ගත්තත්, ඒ අපේ විෂය පතයට අනුකූල වෙන දේවල් නීතියට කොහොමද ගලපගන්නේ කියන එක පිළිබඳව අනාගතයේ දවසකදී අපි කතා කරමු. අද දවසේ අපේ මේ සාකච්ඡාවට එකතු වුණේ ආචාර්ය ඩී.එම්. කරුණරත්න මහත්මයා. ඉතින් එතුමාගේ කෘතීන් කිහිපයක් පිළිබඳවයි අපි කතා බහ කළේ. එතුමත් එක්ක තවත් දවසකදී අපි හමු වෙමු. අදට සමුගන්නවා කතා කරන පොත් තුළින්. සුබ දවසක්.